හොඳයි. දැන් අපි බලමු කොහොමද මේවා zoom කරන්න කියලා. දැන් අපි මේ main layer එකේ තමයි ඉන්නේ. main layer එකේ හිටියට main layer එකේ සමහර clips වල අපිට පේනවා ඒවා හරියටම වීඩියෝ එකේ ප්‍රේක්ෂකයට සෙට් වෙලා නැහැ. ඉතින් අපිට පුළුවන් කරන්න දෙයක් pan and zoom යනවා. ඒ කියන්නේ මෙහෙම වීඩියෝ එකේ අදාළ clip එකේ දැන් මේක නම් තියෙන picture එක උඩ click කරලා pan and zoom එකකින් අපිට පුළුවන් මේක ලොකු කරගන්න. කියන්නේ අපි zoom කරන්නේ සාමාන්‍යයෙන් ඕනම දෙයක් ඒ විදිහට ඇඟිලි දෙකකින් මේ විදිහට zoom කරනවා. ඊට පස්සේ අපි start and end position සමාන කරන්න ඕනේ. ඔන්න ඔය විදිහට එතකොට දිගටම එක zoom වෙලා තියෙනවා. ඔයාලා start and end position සමාන කරේ නැත්නම් මෙන්න මේ විදිහට මේක ලොකු කරනවා. මේ ඉස්සරක් ලොකු කරමු. මේක එන්න මේ විදිහට අඩු වෙනවා. ඒ කියන්නේ ending position එකට මේක එනවා. දැන් ඒ වගේ අපි දැන් මේකේ තියනවා අපිට ඕන නම් මෙන්න මේ විදිහට ලස්සන කරගන්න. මේක ඩයබටිස් කියලා මම පේන්න දානවා. ඊට පස්සේ end position එකත් අපිට ඕන හදන්න පුළුවන්. මේක ගානට මෙන්න මේ විදිහට එන්න. එතකොට අපිට ඔන්න ඔය විදිහට ආවා. වටේ කළු පාට පේන්නේ නැහැ. අපිට අදාළ තැන නැවතුණා. ඉතින් ඔන්න ඒ විදිහට තමයි අපි pan and zoom කියලා තියෙන option එක පාවිච්චි කරන්න පුළුවන්. දැන් මේක නම් හරියටම fit වෙලා තියෙනවා. ඒනට දැන් අනිත් ඒවා ඔයාලා දැක්ක හැම fit වෙලා තිබෙන්නේ නැහැ. ඒතර මේකේ මොකද අපි කරේ? pan and zoom දෙකම සමාන කරා. මේකේ කරේ pan and zoom වල starting position එක විතරක් සමාන කරා. මේකේ කරේ pan and zoom වල starting position එකයි end position එකයි දෙකම හැදුවා. හොඳයි. එහෙනම් තවත් විදිහක් අපිට කරන්න පුළුවන්. අපිට පුළුවන් pan and zoom එකකින් end position එක වෙනස් කරන්න. ඒත් දැන් මම මේ විදිහට end position එක මෙන්න මේ විදිහට blood ගන්න තැනට හදනවා. එන්න එතකොට අපිට zoom වෙනවා ඉබේම. ඔන්න ඔය විදිහට තමයි pan and zoom පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේක පාවිච්චි කරලා ගොඩක් දේවල් කරන්න පුළුවන් මේ කියලා.